මොකක්වත් ඉගෙන කොල්ලන්ට සාමාන්‍යයෙන් කෙනෙක් සාමාන්‍ය YouTube වලින් earn කරන එකක්වත් Fiverr වලින් earn කරන එකක්වත් affiliate marketing video එකක්වත් නෙමෙයි. හරි. ඉතින් ඔයා දන්නවා දැන් අපි Fiverr එකේ earn කරන්න ගියත් සාමාන්‍යයෙන් YouTube එකේ earn කරන්න ගියත් තොර affiliate marketing කරන එකත් අපිට සාමාන්‍ය පොඩි හරි skill එකක් තියෙන්න අවශ්‍යයි. හරි. එතකොට skill හදා ගන්න එක තමයි අපි earn කරන්න කලින් කරන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් earn කරන්න පුළුවන් අපි හරියට learn කරමු. First earn first learn and second earn. හරි මේ concept එක ඔලුව තියා ගන්න. හරි. එතකොට Google garage හරි Google digital garage එකකින් ඔයාට කියන්නේ totally free හරි totally free courses සාමාන්‍යයෙන් මේගොල්ලන් release කරලා දෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඔයාට මුදල් නැත්තම් skill හදා ගන්න වඩුලම් මේ වගේ free courses වලින් දැනුමක් ලබාගෙන එතනින් game ගහන්න. හරි. එතකොට අතරම හරිම ලේසි Google garage කියලා ගහපුවම පළවෙනි link එකට යන්න. එතකොට මෙහෙම එනවා. එතකොට මේ register වෙන්න තියෙන්නේ. එතකොට register වෙන එක අතන කිව්වොත් හරිම ලේසි. කිසිම අමාරුවක් නැහැ. මමක පෙන්වන්නම් ඔයාලට. දැන් registration එහෙම කියලා දෙන්න අවශ්‍ය නැහැ guys. හරි. ඒක ඕවන කරගන්න පුළුවන් තනියම මේ mail එක සා එතකොට password දීලා එතකොට continue කරන්න තියෙන්නේ. හරි. එතන මෙතන ඔන්ලයින් කෝසස් වලට අපි මොනවද තියෙන කියලා බලන්න. වාර පේනවා කෝසස් 160ක් තියෙනවා. හරි. මේ වලට join වෙන්න අපිට පුළුවන්. එතකොට fundamental of digital marketing. හරි. එතකොට get business online 3 hour. මේක නම් 40 hour තියෙනවා. right හොඳ concept එකක්. හරි. මේක නම් ඇත්තට මාර වටනවා. digital marketing ගැන fundamental එක. හරි. ඒගොල්ලන්ම රෙකමන්ඩ් කරලා දෙනවා මේ කෝස් එක. හරි. එතකොට මේක් ෂුව කස්ටම ෆයින්ඩ් ඔන්ලයින්. ප්‍රොමෝට් බිස්නස්ස් ඔන්ලයින් ඇඩ්වර්ටයිසින්. ඇඩ් ගැන තියෙන්නේ එක නම්. එතකොට මේ හරහා හරි. අපිට ලොකු දෙයක් සාමාන්‍ය මේ කෝස්ස් 160ම සාමාන්‍යයෙන්ම බලලා හොඳ දැනුමක් ගත්තොත් අතන කිව්වා සුපිරි පොරක් වෙන්න පුළුවන් වාට. හරි. අතන කිව්වොත් මේ දැනුම ගත්තා කියන්නේ හරි මම ෆ්‍රී වුණාට ගයිස් මේක තුලට අඩංගු කරලා තියෙන දේවල් අපි ජීවිතේටවත් මේ ලංකාවේ යුරෝප් කරන කවුරු දන්නේ නැති දේවල් පවා මේක ඇතුලේ තියෙනවා. හරි. ඉතින් පුළුවන් නම් හරි මේ ස්කිල් ටික උඩ දාගන්න. මොකද සමහරක් වෙලාවලට ඔයාලට මේ ස්කිල් හදාගත්තා කියන්නේ හරි හොඳ ජොබ්ස් පවා ගන්න පුළුවන් ෆිට රට. හරි. ඇත්තම කියන්නේ දැන් ලින්කින් වගේ ජොබ් සෙට් කරගන්න බතට needed.com දන්නවා. මේ වලින් අපිට ජොබ්ස් හොයා ගන්න පුළුවන්. මම ඒ කියන්නේ ඉස්සරට කියන්නම් LinkedIn සහ ඒ වෙබ්සයිට් එක. හරි. I think මේකෙදී හරි ඒතොර සර්ටිෆිකේට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒතොර live training තියෙනවා. හරි. ඒතොර remote working. දේවල් අදාල නැහැ. වා මේ කෝස් ටික කරගත්තොත් ඒ හොඳටම ඇති. හරි. ලොකු දෙයක් කරගන්න පුළුවන් මේ කෝස් ටික හරහා. ඔයාලට හොඳ දැනුමක් ලබා ගන්නත් පුළුවන්. හරි. බලන්න ඔක්කොම වැදගත් වෙන්නේ ඩිජිටල් මාකටිං වලට වැදගත් වෙන දේවල් තියෙනවා. හරි. ඒකට ඉම්ප්‍රූව් ආ ඔන්ලයින් බිස්නස් සිකියුරිටි. හරි. ඒකත් වැදගත්. පොඩි පොඩි දේ තියෙනවා වන්නව. ඒකට මේක සාමාන්‍යයෙන් මාස දෙක තුනක් ඇතුළතට කම්ප්ලීට් කරන්න පුළුවන් මේ කෝස් ටික. හරි. social physiology මේවත් කරක් වැදගත් වෙනවා. හරි. හරි. එහෙනම් වාට කැමති නම් පුළුවන් මෙයා කරලා බලන්න. ඉතින් මම recommend කරනවා වාට කරන්න කියලා. අල්ල දාන්න එපා නිකන් අපරාධය ඇත්තටම. හරි. කොහොම මේ වීඩියෝ එක බලලා ඉතින් පස්සේ නිකන් ඉන්නනවා ෆෝන් එක ඔබ ඇත්තටම පුත ඉතින් එහාට වාට යන්න හරි අමාරුයි. හරි. මම කල් try කරනවා. මම කිව්වේ online නෙමෙයි offline business කතාව තියෙනවා. ගිහලා වැඩේ කඩයක් හරි වාර පුළුවන් නම් දාගන්න. එතනින් ඉම්ප්‍රූව් කරගන්න. මම කියන්නේ සාමාන්‍යයෙන් වැඩේ කඩේක වුණත් ඔයා සාමාන්‍ය වෙනස් විදිහට හිතනවා නම් අනිත් වැඩ කියන්නේ වැඩ කඩේ අනිත් අයට වඩා කියන්නේ අනිත් ඒ වගේ කරන අයට වඩා වැඩ විකුණන අයට වඩා ඔයා වෙනස් විදිහට කරනවා වට එක ලොකු මහා පරිමාණයක් කරන්න පුළුවන්. හරි. තේරෙනවා. ඉතින් ඒ විදිහම උදාහරණයක් ගත්තේ. හරි.
වඩ යුගන්න කියනන්නේ හරි ඉතින් එන අපි ස්ටිඩින් හම්බුම් කටට සුබදසකල පාක්.